මචං හරි දේ කරනවටත් වඩා වැදගත් වැරදි දේ නොකර ඉන්න එක. හැබැයි මේ වැරදි දේවල් අපි හැමෝම කරන හින්දා තමයි අපේ channel එකේ videos මිනිස්සු අතරට යන්න පරක්කු වෙන්නේ. උඹලා දන්නවනේ YouTube එකේ ඉන්න සුපිරි වැඩෝ. මම මේ සුපිරි වැඩෝ 5 දෙනෙක්ගෙන් ඇහුවා මේ YouTube එකේ අපි කරන වැරදි මොනවාද කියලා. මට ඒගොල්ලෝ කරුණු දෙක ගාන කිව්වා මේ වැරදි මොනවාද කියලා. මම ඒවා පැහැදිලිව සිංහලෙන් අද උඹලට කියලා දෙනවා. මේ කියන්නේ මම නෙමෙයි මචං. මේ කියන්නේ YouTube එකකින් වැඩ දාපු සුපිරිම වැඩෝ 5 දෙනෙක්, ලෝකෙ ඉන්න සුපිරි වැඩෝ 5 දෙනෙක් තමයි මේ කියන්නේ මේ දේවල් කරන්න එපා. මේ දේවල් මම කරා. ඒක හරි ගියේ නෑ. මගේ වැඩේ පරක්කුනේ ඒ හින්දායි. ඒ හින්දා උඹලා මේ දේවල් කරන්න එපා කියලා. දිගටම අහන්න, දිගටම බලන්න. ඉතින් අපි සෙට් වෙමු මොනවාද මේ වැරදි, අපි කොහොමද මේ වැරදි හදාගන්නේ කියලා. එහෙනම් ඉතින් අදත් වැඩේ පටන් ගන්න කලින් අපි පටන් ගන්නවා අපේ මල්ලිලට උදව් කරන්න, විශේෂයෙන්ම මේ පිස්සට උදව් කරන්න ඕනේ. පිස්සන්කට උදව් කරන්න ඕනේ නේද? පිස්සට උදව් කරන්න ඕනේ කියන්නේ පිස්සා දෙන්නේ ආතල් විතරයි. ඉතින් මේ ආතල් බලන්න ඕන නම් මේ පිස්සා channel එකට ගිහිල්ලා බලන්න. හොඳ channel එකක්, හොඳ ගමනක් යන්න තියෙන channel එකක්. මම මේ channel එකත් බැලුවා. මම වීඩියෝ දෙකක් විතර බැලුවා, බොහොම ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න. පොඩි support එකක් දෙන්න. පිස්සු ආතල් එකක් තියෙන්නේ. ඒ වගේම barista Ivon කියන්නේ බොහොම හොඳ channel එකක්. මොකද මේ channel එක දැන්ටමත් subscribers 2500කට වඩා subscribers ප්‍රමාණයක් ඉන්නවා. මේක විවිධාකාර දේවල් තියෙනවා. විශේෂයෙන්ම මේ thumbnail එක බැලුවම පේනවා මේ ඔයගොල්ලෝ කොහොමද කැමති දේවල් තියෙනවා. විශේෂයෙන්ම අපේ කොල්ලෝ මේ ඉතින් පොඩ්ඩක් ගිහලා බලන්න. මේ ඔයගොල්ලන්ට සෑහෙන ලොකු ටිප්ස් ටිකක් එහෙම ගන්න පුළුවන් මේ සමහර දේවල් ගැන. කොහොම වෙතත් බොහොම ලස්සනට කරගෙන යන channel එකක් අපි සුබපතනවා. ඒ වගේම අපි support කරනවා මේ channel එකට. ඊට අමතරව Mr. ආචියා මේ පොඩි මල්ලි කෙනෙක්. හැබැයි මේ මල්ලිගේ මම channel එක බැලුවා. මේ channel එක ඉතාමත්ම වේගෙන් දියුණු වෙන channel එකක්. මේ මම බලපු channel වලින් ඉක්මනටම දියුණු වෙයි කියලා හිතන channel එකක් තමයි මේ channel එක. මේ channel එකේ හොඳ flow එකක් තියෙනවා. ඒ වගේ මල්ලි ගොඩක් දේවල් හරියට කරනවා. හොඳ reviews ටිකක් තියෙනවා. මල්ලි විශේෂයෙන්ම technical reviews වගේ දාලා තිබුණා. ඉතින් එකකින් ඔයගොල්ලන්ට දෙයක් ලබා ගන්නත් පුළුවන්. මේ මල්ලිගේ තීරය එක හොඳයි. ඉතින් අනිවාර්යයෙන්ම අපේ පොඩි කොල්ලෙක් හින්දා ඔයගොල්ලෝ support එකක් දෙන්නම ඕනේ. මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ හැමෝම ගිහලා මේ මල්ලිට support එකක් දෙයි කියලා. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මේ හැමෝටම කියන්න මොකද්ද මේ අපේ YouTube එක ඇත්තට තියෙන වැරදි, මොනවාද මේ වැරදි, කොහොමද මේවා වෙන්නේ, ඒ වගේම ඒවා ෆික්ස් කරගන්නේ කොහොමද කියලා මම නෙමෙයි සුපිරි වැඩ 5 දෙනෙක් කියන්නේ. ඉතින් අනිවාර්යෙන් අහගෙන ඉන්න. පළවෙනිම වැඩකරුවා තමයි ජෙරල්ඩ් අන්ඩන් කියන්නේ. ජෙරල්ඩ් අන්ඩන් කියන්නේ සුපිරිම YouTube කලාකරුවෙක්. ඒ වගේම 1,39,000ක් subscribersලා දැන්ටමත් ඉන්නවා. එයා කරන්නේ වීඩියෝ මේ කැමරාස් වල reviews, cameras technical reviews ඒව තමයි කරන්නේ. ඉතින් මෙයාගේ technical review තමයි cameras අපි හොයනවා නම් අනිවාර්යයෙන්ම YouTube එකෙන් පෙන්නන්නේ. මම මෙයාගෙන් අහපු ප්‍රශ්නේ මෙයා පටන් ගද්දි මෙයා කරපු වැරදි මොනවාද කියලා. ඉතින් මට මෙයා වැරදි දෙකක් කිව්වා. එකක් එයා පටන් ගද්දි කිව්වා variety content කරන්න එපා කියලා. අපි මල්ලිලා ගොඩක් දන්නවා ඔයගොල්ලෝ සමහරට gaming channel එකක් කරන්න පුළුවන්. ඒගොල්ලෝ cooking channel එකක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ 3D මොනවාරි animation channel එකක් කරන්න පුළුවන්. හැබැයි ඔන්න ඔයගොල්ලෝ එකපාරට දානවා මොකක් හරි cooking video එකක්. එහෙම නැත්නම් news video එකක්. නැත්නම් trend වෙලා යනවායි කියලා මොනවාරි වෙන එකක් දානවා. මෙයා කියන්නේ මල්ලි එහෙම කරන්න එපා. මොකද එහෙම කරොත් ඕගොල්ලන්ගේ වීඩියෝ එක බලලා කවුරුහරි subscribe කරොත් ඒගොල්ලෝ කියනවා negative subscriber කෙනෙක් තමයි ඇති වෙන්නේ කියලා. මේ negative subscribersලා කියලා මේගොල්ලෝ අදහස් කරන්නේ අපි කරන වැරද්දක් තමයි අර sub to sub කට්ටිය. sub to sub වගේ තමයි. කවදාවත් ඕගොල්ලන්ගේ එන වීඩියෝස් ඊළඟට දාන වීඩියෝස් ඒගොල්ලෝ බලන්නේ නැහැ. එතකොට YouTube එක හිතනවා ඕගොල්ලෝ දාන වීඩියෝස් ඕගොල්ලන්ගේ subscribers වලවත් බලන්නේ නැත්තම් වැඩක් නැහැ නේ කියලා. ඉතින් ඒ ප්‍රශ්නේ තියෙන හින්දා විශේෂයෙන්ම කල්පනා කරන්න ඕගොල්ලෝ තෝරගන්න මොකක් හරි තියෙනවා නම් මොකක් හරි අංශයක් තියෙනවා නම් ඒ අංශෙ දිගින් දිගට වීඩියෝස් දාන්න නැතෝ වෙන ඒවා දාන්න එපා කියලා තමයි ජෙරල්ඩ් අපිට කිව්වේ. ඊට අමතරව එයා තව ලොකු විශේෂ දෙයක් කිව්වා. ඒක මටත් බොහොම හිතට වැදුණු දෙයක් තමයි. ඒ තමයි entitled කියලා හිතන්න එපා කියලා. ඒ කියන්නේ මොකද්ද? දැන් මේ channel එකෙත් අපි දැන් වීඩියෝස් 10ක් දැම්මා. මාස්කට් වීඩියෝස් 10ක් දැම්මා. වීඩියෝස් 15ක් දැම්මා. මම හිතන්න පුළුවන් අයියෝ ඇයි මගේ වීඩියෝ එකට මේ views 20000ක් 30000ක් නැත්තේ. ඇයි මේ අහවල් එක්කෙනාගේ වීඩියෝස් වලට මගේ තියෙන තරම්වත් දෙයක් කියන්නේ නැහැ. උන්ට 20000ක් 30000ක් තියෙනවා. මටත් තියෙන්න ඕනේ. මල්ලියෝ මේ YouTube එක කියන්නේ YouTube ගේම කියන්නේ මැරතන් එකක්. ඒක ඇවිල්ලා මේ ස්ප්‍රින්ට් එකක් නෙමෙයි. මීටර් 100 තරගේ නෙමෙයි. මේක ඇවිල්ලා මැරතන් එකක්. මේක අපි දුවන්න ඕනේ බොහොම සංගමයකින් ඒ වගේම ඉවසීමකින්.
ඒ වගේම අපි දාන හොඳම වීඩියෝ වලට සමහරට හිට වෙන එකක් නැහැ. හැබැයි කොයි වෙලාවක හරි අපි හිට වෙන්න ගටන් ගත්තාම මොකක් හරි වීඩියෝ එකක් අර හොඳම වීඩියෝත් උඩට එනවා. ඉතින් ඒ වෙනුවෙන් අපි වැඩ කරන්න ඕනේ. ඉතින් මෙයා කියන්නේ අපි දාන වීඩියෝස් වලට දාන්න හැබැයි ඉන්ටයිටල් කියලා. මට මේක ලැබෙන්න ඕනේ කියලා හිතන්න එපා. එතකොට මේ YouTube එකෙන් අපි ඉක්මනටම සමු ගන්නවා කියලා තමයි මට ජෙරල් කිව්වේ. ඉතින් ඕගොල්ලෝ වෙනුවෙන් ඊට පස්සේ මම ඇහුවා දන්න ඩිලිට් කියන channel එක. මේ කැනඩාවෙන් එන සුපිරි channel එකක්. මේකටත් ලක්ෂ 3000ක් විතර දැන්ට subscribersලා ඉන්නවා. ඊටමත් කෙටි කාලයක් ඇතුළත දිනු වෙච්ච channel එකක්. ඉතින් මේ channel එකේ මේ නිර්මාතෘත් මට කිව්වා තව අලුත් ටිප් දෙකක්. ඒ ටිප් දෙක තමයි පළවෙනි එක තමයි මේ විශේෂයෙන්ම එයා කිව්වේ දෙයක් තමයි සේව් එක අපි මේ උදව්වක් හැටියට අපේ යාළුවන්ට කියනවා ලයික් එකක් දාපන් මචං, subscribe කරපන් මචං. ඔය වැඩේ කරන්න එපා කියලා තමයි මම නම් කිව්වේ. මොකද එහෙම කර එයා කියන විදියට එයා කියන කතාව සම්පූර්ණ නැද්ද? මොකද එක අපි ෆිට් එකට එහෙම කරාට දෙවෙනි වීඩියෝ එක බලන්නේ නැහනේ. තුන්වෙනි වීඩියෝ එක බලන්නේ නැහනේ. මචං එහෙම වුණාම වෙන්නේ අපේ channel එක පිටිපස්සට යනවා. හැබැයි ඔයගොල්ලෝ හිතන්න ඕගොල්ලෝගේ මේ කොහොමද මේ quality ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ quality එක මෙයා කිව්ව මට මෙයා කිව්ව දේ තමයි එහෙම උදව්වක් හැටියට කරන්නේ නැතුව ඔයාගේ වීඩියෝ එකේ quality එක වැඩි කරගන්න. ඉතින් බොහොම අපි හිතමුකෝ අපේ වීඩියෝ එක බලන්නේ සාමාන්‍යයෙන් 100යි කියලා 100 දෙනයි බලන්නේ. ඒ 100 දෙනාම බලන්නේ අපේ උදව්වක් හැටියට නෙමෙයි. මේ අපේ වීඩියෝ එක හොඳයි කියලා හිතලා නම් ඒ 100 වැදගත් මචං 5000ක් 10000ක් වගේ අපේ නිකන් ෆිට් එකට යාළු ෆිට් එකට නැත්නම් සබ් ටු සබ් කරපු හින්දා බලන මිනිසුන්ට වඩා. මොකද මේ 100 දෙනා හොඳ රිසල්ට් එකක් YouTube එකට දෙනවා. ඒතකොට YouTube එකේ හිතනවා මේ වීඩියෝ එක මේ අපි ඉන්න 100 දෙනාට සබ්ස්ක්‍රයිබර්ලා 100යි ඉන්නේ. මේ 100 දෙනාම බලනවා. මේ 100 දෙනාම මේ වීඩියෝ එකේ ගොඩක් දේවල් බලනවා. ගොඩක් දුරට බලනවා. වීඩියෝ ඩියුරේෂන් එක හොඳයි. ඒතකොට YouTube එකේ හිතනවා නෑ අපි නම් මේ වීඩියෝ එක තවත් කට්ටිය කැමති ඇති. මම තව කට්ටියකට පෙන්වන්න ඕනේ කියලා මේ වීඩියෝ එක පෙන්වනවා මචං. ඉතින් ඒකින් හින්දා මෙයා කියන්නේ මේ විදිහට යාළුවන්ට ෆේවර් එකක් හැටියට අපේ වීඩියෝ එක බලන්න කියන එක නවත්තන්න කියලා තමයි මෙයා නම් කිව්වේ. අනිත් එක මෙයා ලොකු දෙයක් කිව්වා ඔයාගේ thumbnail එක තමයිලු විශේෂයෙන්ම වැදගත් වෙන්නේ thumbnail එකට ලොකු focus එකක් දෙන්න කියලා. මෙයා කියපු කතාවේ මෙයා සාරාංශගත කරලා කිව්වොත් මෙයා කිව්වේ අපි කියනවනේ අපිට views නැහැ කියලා. ඒක වෙන්න බෑ මචං. අපි ඕනම නිකන් වීඩියෝ එකක් දාලා බලන්න. නිකන් මේ කිසිම තේරුමක් නැති වීඩියෝ බලන්න. ඒකේ දාලා ඔයා බලන්න දවස් 3කට 4කට විතර පස්සේ ගිහිල්ලා ඉම්ප්‍රෙෂන් කීයක් තියෙනවද කියලා. ඉම්ප්‍රෙෂන් කියන්නේ මේ thumbnail එකක් පෙන්නපු වාර ගන්න. මිනිස්සුන්ට thumbnail එක පෙන්නපු වාර ගන්න. අඩුම ගානේ 1000කට කිට්ටු වෙනවත් ඉම්ප්‍රෙෂන් තියෙනවා මචං. ඒ කියන්නේ දහස් දෙනෙක්ට YouTube එක ඔයාගේ thumbnail එක පෙන්නුවා. හැබැයි මේ thumbnail එක ක්ලික් කරේ නැහැ. ඒකයි ප්‍රශ්නේ. ඉතින් මේ thumbnail එක දැන් මෙයාගේ මේ thumbnail එහෙම බැලුවාම බොහොම පැහැදිලි ලෙස ඒ thumbnail එකේ ඒ thumbnail ක්ලික් කරන්න ඕන විදියට හදලා තියෙනවා. මම මේ thumbnail ගැන වීඩියෝ එකක් දැන්ට කරගෙන යනවා. ඒ වීඩියෝ එක ඊළඟට එනවා අනිවාර්යයෙන්ම. මේ thumbnail එක අපි click through rate එක වැඩි කරගන්න කොහොමද thumbnail එකක් හදන්නේ කියන එක thumbnail එක හදන විදිය නෙමෙයි. ඕගොල්ලෝ දන්නවා thumbnail හදන විදිය. ඕගොල්ලන්ට software තියෙනවා. thumbnail එක හදන concept එක මොකක්ද කියන එක කියලා දෙන්න ඊළඟ වීඩියෝ එකේ එනවා. අනිවාර්යයෙන්ම subscribe කරලා නැත්නම් මේක subscribe කරන්න. ඕගොල්ලෝ දිගටම මම උදව් කරන එක කරන්නේ. ඒක ඕගොල්ලෝ දන්නවා. ඒකින්ද මෙයා කිව්වා thumbnail එක ගැන වැඩිපුර බලන්න කියලා. ඒක ඉතින් අපි පොඩ්ඩක් හිතලා බලා ගන්න ඕනේ. ඊට පස්සේ පොඩ්ඩක් දියෝ පැට්ටෙන් නමක් තියෙන්නේ මේ ඇවිල්ලා වැඩකරුවෝ ඇවිල්ලා සිඩ්නි ඩියොන්සොන්. මෙයාත් ඇවිල්ලා සුපිරි කැමරා සම්බන්ධ වීඩියෝස් කරන කෙනෙක්. ඉතින් බොහොම හොඳ වීඩියෝ YouTube channel එකක් පවත්වාගෙන යනවා. දැන්ටමත් 1,03,000ක subscribersලා ඉන්නවා. ඉතින් මේගොල්ලෝ දැන්ටම වැඩ කරලා දෙයක් ලබාගත්ත මිනිස්සු ඉඳලා මේගොල්ලන්ගේ උපදෙස් ගන්න එක අපිට හැමෝටම බොහොම වැදගත්. මෙයා මට කිව්වේ වරදවල් දෙක තමයි. එක තමයි එයා කිව්වා බය වෙන්න එපා කියලා. ප්‍රධානම දේ. අපි සමහර වීඩියෝස් අපේ අයිඩියා කාවට අපි බයයි මේවා හරියන එකක් නැහැ. මේක බලන එකක් නැහැ කියලා අපි හිතන්නේ. මෙයා කියන්නේ ඒවා කරේ නැත්නම් අපි කවදාවත් මේක හරියනවද වැරදිද කියලා අපි දන්නේ නැහැ. ඒකින්ද ඔරිජිනල් කන්ටෙන්ට් එකක් හදලා ඒක සම්පූර්ණයෙන්ම මිනිස්සු නොබලන ඉන්න පුළුවන්. හැබැයි ඔයා ඒක කරලා බලන්න. සමහර විට නොබල හිටියත් කියන්න බෑ. YouTube එකෙන් ප්‍රොමෝට් කරන්න පුළුවන්. සමහරට ඔයාගේ වෙනත් වීඩියෝ මේකින් ඉඳ ප්‍රොමෝට් වෙන්න පුළුවන්. බය වෙන්න එපා. පුළුවන් තරම් දිගටම මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න කියලා තමයි මෙයා මට කිව්වේ. ඊට අමතරව මෙයා තව දෙයක් කිව්වා කොපි කරන්න එපා කියලා. විශේෂයෙන්ම අපි දැන් අපි අපේ ලංකාවේ වුණත් ඉන්නවනේ. දැන් සාමාන්‍යයෙන් බැට්ටා ඉන්නවා. ඒ වගේ ලෝචිලා ඉන්නවා. ඒ වගේ හොඳ ගොඩක් subscribersලා ඉන්න channel ඉන්නවා. අපි කරන්නේ මේ channel අමුමේ කොපි කරනවා. මේගොල්ලන්ගේ thumbnail එක විදියටම මෙයා කියන්නේ කිසිම කෙනෙක් ඩුප්ලිකේට් එකට කැමති නැහැ. මෙයා පටන් ගත්ත කාලේ කේසි තමයි කොපි කරලා තියෙන්නේ. ඒ කියන්නේ කේසි කියන්නේ ලෝකේ ඉන්න සුපිරිම YouTube තරුව.
ඉතින් ඒක උනාට කියලා මෙයාට එහෙම ලොකු දෙයක් මේ එයාගේ වීඩියෝස් වලට ලොකු ට්‍රෙන්ඩ් එකක් හම්බ වෙලා නැහැ. හැබැයි මෙයාගේ විදියට මගේ අනන්‍යතාවයක් ඇටියට ඔයාගොල්ලන්ගේ අනන්‍යතාවයක් තියෙනවනේ. ඒක තමයි මිනිස්සු කැමති වෙන්නේ. ඔරිජිනල් කෙනෙක් වෙන්න ෆේක් එකක් ඩුප්ලිකේට් එකක් වෙන්න එපා කියලා තමයි අපිට සිඩ්නි අපිට කියලා දුන්නේ. ඊළඟට මට හම්බුණා කිනෝටිකා ඇවිල්ලා 76000කට වඩා සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න channel එකක්. ආයෙමත් කැමරා තමයි මේගොල්ලන්ගේ ප්‍රධානම ෆෝම් එක. ඒගොල්ලෝ වීඩියෝස් දාන්නේ ගොඩක් කැමරා ටෙක් ඔය කැමරා වලට අදාළ දේවල් වලින්. ඉතින් කිනෝටිකාත් මට කිව්වේ විශේෂයෙන්ම ફોකස් එක තියාගන්න බලන්න කියලා. විශේෂයෙන්ම අපි ගොඩක් ජොබ් එකක් කරන ගමන් තමයි නැත්නම් වෙන වැඩක් කරන ගමන් තමයි මේ YouTube එක කරන්නේ. එහෙම වුණාම ફોකස් එක ටිකක් අඩු වෙනවා. ඊටත් වඩා ප්‍රශ්න තියෙන්නේ නේද? මේ කෙල්ලව හම්බෙන්න යන්නත් ඕනේ, ගේම් එකක් පොඩ්ඩක් ගහන්නත් ඕනේ, ෆිල්ම් එකක් බලන්නත් ඕනේ. මචං ඔහොම වුණාම YouTube එකෙන් මේකනේ YouTube එකෙන් අපි කරන්නේ මේක සල්ලි හම්බ කරන්න. කවදාද අපිට සල්ලි හම්බ කරන්න පුළුවන් වෙයි කියලා හිතනවනම් සල්ලි හම්බ වෙන්නේ ජොබ් වලින්නේ. ඉතින් ජොබ් එකක් අපිට කරන්න පුළුවන්ද මේ එක්කෝ පුළුවන් වෙලාවට කරනවා කියලා එහෙම කරන්න පුළුවන්ද? එතකොට සල්ලි දෙයිද? කවුරුත් එහෙම දෙන්නේ නැහැ. ඉතින් YouTube එකත් එහෙම තමයි මචං. මේකට පොඩ්ඩක් කැප වෙන්න ඕනේ. මම උනත් සාමාන්‍ය වීඩියෝ එකක් කරද්දි මම වීඩියෝ එක සෑහෙන්න පරීක්ෂණයක් කරලා එහෙම නැත්නම් මේ වීඩියෝ එක හරිද මම දෙන ඩීටේල්ස් හරිද කියලා බලලා මම ගොඩක් ස්ටඩි කරලා මම විශේෂයෙන්ම පුරුද්දක් හැටියට මේ channel එකට වීඩියෝ එකක් දාන්න මම හැමදාම රෑ 11 ඉඳන් පාන්දර 1 වෙනකම් විතර වීඩියෝස් බලනවා, ස්ටඩි කරනවා, කියපු දේවල් බලනවා මට හරියනවද කියලා. එහෙම කරලා පොඩ්ඩක් කැප වෙලා තමයි කරන්නේ. ඉතින් ඒ දේ නොකරනම් දැනකට එන්න ටිකක් අමාරුයි කියලා තමයි අපිට කිනෝටිකා channel එකෙන් කිව්වේ. ඊට අමතරව එයා තව කිව්වා අපිට විශේෂයෙන්ම අපේ ෆීල්ඩ් එකේ ඉන්න අනිත් අයත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. විශේෂයෙන්ම දැන් ඔයගොල්ලෝ කුකින් channel එකක් කරන්නේ කුකින් channel එකක් තියෙන කෙනෙක්ව ඒ channel එකක් හොයාගන්න. ඔයාගේ දැන් සාමාන්‍යයෙන් ඔයාගේ subscribersලා 1000යි නම් ඉන්නේ ලක්ෂ 5ක් ඉන්න දැන් අපේ උදාහරණයකට මේ අපේ අම්මා වගේ channel එකට ලිව්වයි කියලා ඒගොල්ලෝ සමාජයට ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න කැමති වෙනකන් නැහැ. හැබැයි ඔයගොල්ලෝ ළඟින් යන channel එකක් කතා කරොත් මචං අපි එකතු වෙලා වැඩක් කරමු, අපි වීඩියෝ එකක් දාමු මේ විදිහට මේ කියලා කතා කරොත් අපි අනිවාර්යයෙන්ම ගොඩක් YouTube වල එකට වැඩ කරන්න කැමතියි. එතකොට අනිවාර්යයෙන්ම තව ගොඩක් කට්ටියකට ඔයාගේ වීඩියෝස් පේනවා. ඉතින් පුළුවන් තරම් වෙන YouTubers එක්ක සම්බන්ධ වෙන්න, ඒගොල්ලොත් එක්ක කොලැබරේට් කරලා වැඩ කරන්න. ඒගොල්ලන්ගේ නම හොයාගෙන ඔයාලට Facebook හරි Instagram හරි ගිහලා ඒගොල්ලන්ගේ personal නම හොයාගන්න පුළුවන්. එතනින් ඔයාලට පුළුවන් මේ යාට ටෙක්ස්ට් කරලා කියන්න අපි සම්බන්ධ වෙමුද මොකක් හරි වැඩක් එකට කරමුද ඒගොල්ලන්ටත් වාසියක් වෙන්න අපිටත් වාසියක් වෙන්න දෙයක් කරන්න කියලා තමයි මට මේ කිනෝටිකා channel එකනොත් කිව්වේ. ඊට පස්සේ ඉතින් මම නික් නිමින්ගෙන් තමයි මේ ප්‍රශ්න ඇහුවේ. මම විශේෂයෙන්ම ගොඩාක්ම ස්තුතිවන්ත වෙන channel එක මම නිතරම බලන channel එක. ඔයගොල්ලන්ට වීඩියෝ ගේන්න මම ගොඩක් දේවල් ගන්නෙ මේ channel කීපයක් අතරින් මේක එක channel එකක් නික් නිමින් දැන්ටමත් ලක්ෂ 6කට වඩා subscribers ප්‍රමාණයක් මේගොල්ලෝ මෙයා ගාව ඉන්නවා. ඉතින් මෙයාගේ සුපිරි ඇඩ්වයිස් තමයි කොහොමදක් තියෙන්නේ. මෙයා මට කිව්ව එක පළවෙනි දේ තමයි අනිවාර්යයෙන්ම view duration එක. මම ඒ කියන්නේ එයා මට ගොඩක් දේවල් කිව්වා. ඒකින්ද මම ඒක ගැන ළඟදී තව වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙන වෙනම වීඩියෝ එකක් තමන්ගේ channel එකේ වීඩියෝ එක බලන ප්‍රතිශතය. වීඩියෝ එකක ඒ කියන්නේ වීඩියෝ විනාඩි 10ක වීඩියෝ එකක් දැම්මොත් විනාඩි 10න් කීයක් සමස්තයක් වශයෙන් ඕගොල්ලන්ගේ viewers බලනවාද? ඒක තමයි එයා කිව්වේ ප්‍රධානම දේ YouTube channel එකක් hit වෙන්න. ඉතින් ඒක දිනු කරගන්න ඒ ගැන බොහොම හොඳ ට්‍රැක් එකක් තියාගෙන ඉන්න එයා කිව්වා. එයා දිගින් දිගටම එයා පටන් ගත්ත අලුත එයා chart එකක් අරගෙන හැම වීඩියෝ එකේම performance ලියුවා කියලා කිව්වා. එතකොට එයා දැනගත්ත කිව්වා මේ විදියට performance උඩ යනවා නම් ඒ දිගටම එයා කරන වැඩේ කරගෙන ගියා. performance පල්ලයට බැස්සොත් එයා ටක් ගාලා නවත්තලා අර ඉස්සල්ලා තිබුණු තැන ඉඳන් ආයෙමත් පටන් ගත්තා කියලා. ඒ වගේ බොහොම වටින උපදේශ කීපයක්ම දුන්නා. ඒක විශේෂයෙන්ම අනිත් එක එයා කිව්වා මේ trends ගැන හිතනවා නම් අපි Google trends ගැන යූස් කරන විදිහ ඕගොල්ලන්ට මම කියලා දීලා තිනවා. මේ trends ගැන හිතනවා නම් හැම trend එකම ගන්න එපා කියලා කිව්වා. මොකද සමහර trend අපිට අදාළ නැති ඒවා. මොකද අපි ගොඩක් trends බලන මල්ලිලා හැම trend එකම යූස් කරන්න යනවා. එහෙම බෑ මල්ලි. ඔයගොල්ලෝ කරන දෙයට අදාළ trend එකක් වෙන්න ඕනේ. මේක විශේෂයෙන් මෙයා මට කිව්වා. ඒක පොඩ්ඩක් බලලා ඕගොල්ලන්ටත් කියන්න කියලා. ඉතින් අද මේ channel එකේ මම බොහොම සරල විදියට මම කියනකට වඩා මගේ channel එක තාම අලුත්නේ. ඉතින් මම කියනකට වඩා මේ සුපිරි වැඩ්ඩන්ගේ channel වලින් ඕගොල්ලෝ වෙනුවෙන් ගෙනාවා 10ක් කරන වැරදි. ඉතින් මම හිතනවා මේ 10ම ඕගොල්ලෝ නොකරනවා ඇති කියලා. විශේෂයෙන්ම ඕගොල්ලන්ගේ channel එකේ තියෙන ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් නම් මේක උදව් වෙනවා නම් මම බොහොම සතුටු වෙනවා. ඒ වගේ මට
ගොඩක් මල්ලිලා කෝල් කරලා ටෙක්ස්ට් කරලා කිව්වා ඒගොල්ලන්ගේ channel එකේ වෙන විස්තර කියලා තියෙනවා. ඉතින් මල්ලි මට පුළුවන් වෙලාවක මම ඕගොල්ලන්ට එක chat කරනවා. සමහරවිට මම busy. හැබැයි අනිවාර්යයෙන්ම මම ඕගොල්ලන්ගේ ප්‍රශ්න විසඳනවා. ඉතින් මට පොඩි කාලයක් දෙන්න එකට. දිගටම මට WhatsApp කරන්න. ඕගොල්ලන්ගේ ප්‍රශ්න තියෙනවා නම් මට කියන්න. මම අනිවාර්යයෙන්ම මට පුළුවන් විදියට ඔයගොල්ලන්ට සපෝට් එකක් දෙනවා. එහෙනම් බොහොම ස්තුතියි. ජය වේවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු.